මනමාලි අම්මා තාත්තට පිරිවෙනට යන්න කිව්වට තාත්තට දුකයිද? එහෙම නෑ මයි පුතේ. මනමාලි අම්මා එහෙම තාත්තට කිව්වේ තාත්තගේ හොඳටනේ. තාත්තා අම්මා තාත්තා කොහේ හරි යන්න හදනකොට රෑ වෙන්න ඉස්සෙල්ලා ගිහිල්ලා වරෙන් පුතේ කියලා කියන්නේ ඒ තරහට ඈ ආදරේටනේ. ඇත්තද මනමාලි අම්මේ? ඕන් එහෙනම් මගේ චූටි මැණිකේ සුදු මැණිකෙට බාරයි. මං ගිහින් එන්නම්. අම්මේ ටවුන් එකේ මොන හරි ගේන්න තිබ්බොත් මට කෝල් කරලා කියන්න හොඳේ. ගිහින් එන්නම් තාත්තේ.